මචං ඔයා මේක try කරන්න ඕන බනානා බ්‍රෙඩ් එක. ඔයා එක දවසක් හරි මේ බනානා බ්‍රෙඩ් එක try කරොත් අනිවාර්යෙන් දිගටම අපෙන් බනානා බ්‍රෙඩ් එක ගන්නවා. හැමදාම හවස 6 ඉඳන් රෑ 10 වෙනකන් බනානා බ්‍රෙඩ් එක try කරන්න පුළුවන්. ඔයාගේ යාළුවත් එක්ක එන්න, අනිවාර්යෙන් ඔයාගේ යාළුවත් එක්ක එන්න. ඇවිල්ලා එක දවසක් මේ බනානා බ්‍රෙඩ් එක try කරලා බලන්න. ඔයා අනිවාර්යයෙන් මේ බනානා බ්‍රෙඩ් එක ආයෙත් අවසරයක් ගන්නවාමයි. ඇත්තමයි කියන්නේ. මචං මේක banana bread with choco chips. මචං හරි ෆ්‍රෙෂ්. ඩේලි අපි බේක් කරන්නේ. ඔයා ඇවිල්ලා try කරන්න. අපි ඊට අමතරව ඕඩර්ස් කරනවා. 1 kg, 500 kg, 2 kg, 5 kg, 10 kg whatever ඔයාට ඇති තරම් ඕනම ප්‍රමාණයක් අපිට දෙන්න පුළුවන්. දවස් දෙකකට ඉස්සෙල්ලා ඕඩර් එක දාන්න ඕනේ. එහෙනම් බනානා බ්‍රෙඩ් ස්ලයිස් එකක් කාලා බලන්න, බලලා ෆීඩ්බැක් එකක් දෙන්න. මේ වීඩියෝ එක ඔයාගේ යාළුවත් එක්ක ෂෙයා කරන්න. තැන හොයාගන්න අමාරු නැහැ. හරියටම බයිපාස් රෝඩ් එකේ මගොඩි රෙස්ටොරන්ට් එකට එහා පැත්තේ අපි ඉන්නේ. එහෙනම් හැමදාම හවස 6 ඉඳන් රෑ 10 වෙනකන් බනානා බ්‍රෙඩ් එකක් කාලා කොෆි එකක් බීලා මසාලා චාය එකක් මිල්ක් ෂේක් එකක් බීලා තව අපි ගාව මෙනු එකේ තියෙනවා අයිස් මයිලෝ තියෙනවා, අයිස් මෝල්ට් තියෙනවා, hot coffee, cold coffee, bubble tea, ice tea, milk shakes, chocolate වර්ග ගොඩක් රේන්ජ් එකක් තියෙනවා. Cookies, chocolate, double chocolate chips cookies, single chocolate chips cookies, brownies ගොඩක් ප්‍රොඩක්ට්ස් ටිකක් දැන් අපි ගාව තියෙනවා. එන්න අපි හැමදාම හවස 2 ඉඳන් රෑ 10 වෙනකන් කැෆේ එක ඕපන්. බනානා බ්‍රෙඩ් එකක් try කරන්න ඕන නම් ඔයා එන්න ඕනේ හවස 6ට, හවස 6 ඉඳන් රෑ 10 වෙනකන් අපි කැෆේ එක ඕපන්. ඔයා මේක try කරන්න ඕනේ බනානා බ්‍රෙඩ් එක. එක දවසක් කාලා බලන්න. Thank you.